Hey guys, this is Robbie Trey, walking by with you all for the first last true story. ඒ බේරගනි බේරගනි. අනේ ඒ ඒ දරුවෙකුත් ඇවිල්ලා දරුවෙකුත් ඇවිල්ලා. හරි හරි. ඒ එහාට පලයන්. හරි හරි. යාළුවනේ මේ තැනට නැග ගන්න බොහොම අමාරුවක් දුන්නේ කට්ට කෑමක් දාලා. ඔයාලට අපි විස්තර ටික කියන්නන්නේ. අපේ තා ගෝලයෙක් ඉන්නවා. ඒ ගෝලයාට ලැජ්ජා කිව්වා මේ ඒ හින්දා එයා තමයි වීඩියෝ කරන්න ගත්තේ. උඹ ලෝකෙට කවුරුවත් උඹව මතක සුමානයයි. අපි යකට බයද බං සොබන අපේ විමානයයි. සෙට් එක රුපියල් ඔය තුකාට කීයේ ඔයාලා කිව්වේ? 200. 200? 2000යි. 2000යි. තව මේකට මීටර් 100ක් 50ක් විතර දුරකින් දොළක් තියෙනවා. කන්න දෙනවා කුප්පි තාප්පුවක් පත්තු කරගෙන හොටෙල් එකේ ඉන්න තියෙන්නේ. මෙහෙමයි වැඩ ටික. ඉතින් අපි තාම මේක ගොඩක් තියෙන කුණු යට. මේ ආච්චි කෙනෙක් මේකේ අත්තල්ල දාලා ගියපු ආච්චි කෙනෙක් මේක හදන්න ගත්තේ. ආච්චි ඒ ආච්චි වලහජ්ජ ගහලා ඉන්නේ. ඒක හින්දා අපි හදන්න ගත්තේ. බොහොම හිනා වෙන්නේ. ඒක හින්දා අපි ඔයාලට හදලා ටිකට් එකයි විලා එකට එන ඒ ඔක්කොම ටික කියන්නම්. අදට අපි සමුදෙනවා. Thank you..